ඔබගේ වාහනය ඉක්මනින් විකුණ ගන්න ඕනද? ඔබ වෙනුවෙන් කිසිදු දැන්වීම් ගාස්තුවක් අය නොකර ඒ විකුණා දෙන්න අපි සූදානම්. ඔබගේ වාහනයේ ඡායාරූප පහත දැක්වෙන දුරකථන අංකයට අපට WhatsApp කරන්න. අපේ දුරකථන අංකය තමයි 077-624-904. එවිට එදිනම අපගේ නියෝජිතයෙකු විසින් වාහනය පිළිබඳ විස්තර දැනගැනීම සඳහා ඔබ අමතනු ඇත. ඒ වගේම මේ වගේ අඩුමිලට මිලදී ගන්න පුළුවන් වටිනා වාහන ගැන හැමදාම දැනගන්න අපේ YouTube channel එක දැන්ම subscribe කරලා තියාගන්න. ඔන්න දැන් මම අරන් ආවා ඔයාලට තමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් ජීප් රථයක් ගැන විස්තර. මේක 2012 අවුරුද්දේ චීනයේ නිෂ්පාදනය කරලා 2015 අවුරුද්දේ රෙජිස්ටර් කරපු 1600cc එන්ජින් ධාරිතාවක් සහිත ජෝන් වේ ජීප් රථයක්. මේකේ තියෙන්නේ මැනුවල් ගියර් වගේම ෆුයිල් ටයිප් එක පෙට්‍රල්. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන දේ තමයි මේ ජීප් රථයේ තියෙන්නේ Mitsubishi එන්ජින් එකක් කියන එක. මෝටර රථයේ එන්ජිම සුපිරියටම වැඩ කරනවා වගේම මේකේ බෝඩි, චැසි, පේන්ට්, සීට්, අපොස්ටින් වගේ හැම දෙයක්මත් ඉතාමත් හොඳින් තියෙනවා. තව මේකට අලුත් බැටරියක් දාලා ඇලෝ වීල්ස් හොදලා තියෙන්නේ. ඒ වගේම මේක AC, පවර් ස්ටීරින්, පවර් ෂටර්, පවර් මිරර් හැමක් තියෙන ෆුල් ඔප්ෂන් ජීප් රථයක් වගේම මේක AC සුපිරියටම වැඩ කරනවා. ඊට අමතරව මේකේ ඩුවල් එයා බෑග්ස්, සෙන්ටර් ලොක්, රිමෝට් කී වගේ පහසුකම්ුත්, ඇන්ඩ්‍රොයිඩ් සෙටප්, රිවර්ස් කැමරා වගේ අමතර උපාංගත් තියෙනවා. ජීප් රථයේ ඔරිජිනල් පොත ඇතුළු සියලු ලීකියවිලි තියෙනවා වගේම ලයිසන්ස් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම වෙන්නේ 48,90,000ක් විතරයි. වාහනේ බලලා මිල ගණන් තව සාකච්ඡා කරගන්නත් පුළුවන්. ඒ වගේම මේකට 130ක් විතර ෆිනෑන්ස් මගින් ලබා ගන්න පුළුවන් කියලාත් අපට අයිතිකරු දෙනුම් දුන්නා. ජීප් රථයේ තියෙන්නේ බදුල්ලේ. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 077-23-44-255. 077-23-44-255. එහෙනම් මේ වගේ තව වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයාලට සුබ දවසක්.